100ක් brand new website එක. මෙන්න මේ brand new website එකේ section තියෙනවා එහෙම නැත්නම් category තියෙනවා හරියටම 7ක්. ඒ වගේම මෙන්න මේ website එකට monthly visit කරනවා මිලියන 13.99. monthly visitors ළඟෙන් 137ක් මෙන්නේ USA. එහෙම නැත්නම් මෙන්න මේ website එකට එන්නේ European countries වල traffic එක. ඔයාට කරන්න තියෙන්නේ සම්පූර්ණයෙන් Google එකට ගිහිල්ලා totally free copy and paste කරන්න. copy and paste කළා මෙන්න මේ website එක හරහා ඔයාට එහෙම නැත්නම් මෙන්න මේ website එකත් එක්කන් Google එක use කළා හරියට මෙන්න මේ මම කිව්ව මූලින් කිව්ව මෙන්න මේ section 8ක් තියෙන website එකත් එක්කන් වැඩ කරොත් ඔයාට සතියේ income එක රුපියල් 5400. එහෙම නැත්නම් දවසේ income එක රුපියල් 780ක income එකකට ඔයාට යන්න පුළුවන්. totally free මෙන්න මේ website එක හරහා ඔයාට earn කරන්න පුළුවන්. කොහොමද earn කරන්නේ? එදිට එක සුබ දවසක් කියලා පිළිගන්නවා SL Online Bro Academy YouTube channel එකට. SL Online Bro ගේ වීඩියෝ එකක් පළවෙනි වතාවටද බලන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මුලින්ම ආරාධනා කරනවා. ඉවර වෙනකම් බලලා මොන හරි ඔයා SL Online Bro ගේ වීඩියෝ එකක් කරා ගත්තොත් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. එදිට එක මොකද්ද මේ section 7ක් තියෙන website එක මොකද්ද මේ Google එකත් එක්කන් copy and paste කරන්න පුළුවන් method එක. හරියට concept එක වැඩ ටික විනාඩි 10කට නවත්තන්න. ඔයා විනාඩි 10කට නවත්තලා අනිවාර්යෙන් මම මේ මොකද්ද කියන්නේ කියලා පොඩ්ඩක් ඔයා බලලා වැඩ ටික පටන් ගන්න. ඒදෙත් එක මෙන්න මේ website එක. මේ website එක ගැන කතා කරන්න ඉස්සරින් ඔයා ඉස්සෙල්ලාම යන්න Google එකට. Google එකේ ගිහලා ඔයා search කරන්න recipes කියලා. recipes කියලා ඉස්සෙල්ලාම search කළා. ඔයාට මෙන්න මේක filter කරන්න පුළුවන්. ඔයා කැමති. එහෙම නැත්නම් anytime, එහෙම නැත්නම් ඔයාට කැමති 24 hours, එහෙම නැත්නම් ඔයාට කැමති category එකකට මේක filter කරන්න පුළුවන්. එහෙම නැත්නම් time එකකට. time එකකට fill කරන්න. එහෙම නැත්නම් මම recommend කරනවා පැය 24ක් ඇතුළත දාපු recipes ටික හොයාගන්න. මේක ඕන තරම් recipes තියෙනවා. ඔයා කැමති website එකට ගිහිල්ලා කැමති recipe එකක් ඉස්සෙල්ලාම තෝරගන්න. අපි කියමුකෝ මෙන්න මේ වගේ මම recipe එකක් මෙන්න මේ Google එකේ මම තෝරගන්න. මෙන්න මේ වගේ කැමති website එකකින් කැමති recipe එකක් ඔයා තෝරගන්න. recipe එකක් තෝරගෙන ඉස්සෙල්ලාම එහෙම නැත්නම් ඔයා මම මුලින්ම කිව්ව website එක. මොකද්ද මේ මුලින්ම කිව්ව website එක? මුලින්ම කිව්ව website එකේ නම තමයි instructable. මේ වෙද්දී සමහර විට අහලා ඇති instructable.com. instructable.com එකට එන්න. instructable.com එකට ඇවිල්ලා මෙන්න මෙතනින් sign up කියලා form එකක් තියෙනවා. එහෙම නැත්නම් ඉස්සෙල්ලාම මේකේ account එකක් හදන්න. එහෙම නැත්නම් මෙන්න මේ instructable.com එක කියන්නේ මොකක්ද කියන්නේ ඒවා හරියටම identify කරගන්න මෙන්න මේ website එක. එහෙම නැත්නම් මෙන්න මේකේ category 7යි තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ එක එක විදිහට workshop එහෙම නැත්නම් craft cooking මේ විදිහට categories 7ක් තියෙනවා ඔයාලට වැඩ කරන්න. මම ඔයාලට කියලා දෙන්නේ එක category එක වැඩ කරන විදිය විතරයි. ඒ category තමයි මෙන්න මේ cooking. category cooking නම් එහෙම නැත්නම් monthly visitors ලා මිලියන 13ක් එනවා නම් ඔයා ගිහිල්ලා මෙන්න මේකේ මුලින්ම කරන්න ඕන මෙන්න මේකේ උඩම තියෙන sign up. එහෙම නැත්නම් මෙන්න මෙතන sign up කියන බටන් එක ක්ලික් කරලා sign up කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ form එකක් එයි. ඔයාගේ email address එක එහෙම නැත්නම් password එක ගහලා ඉස්සෙල්ලම මේකේ account එකක් හදාගන්න. ඔයා account එකක් හැදුවට පස්සේ මෙන්න මේ විදිහට සම්පූර්ණ මෙන්න මේ විදිහට account එක තියෙයි. account එක තියෙද්දි ඔයාට ගිහිල්ලා මෙන්න මෙතන දකුණු අත පැත්තේ කෙළවරේ ඇති මෙන්න මේ වගේ ඉරි තුනක් උඩ ක්ලික් කරලා මෙන්න මෙතන යටම තියෙනවා publish කියලා section එක. මෙන්න මේ publish කියන section එක ඔයා මෙන්න මේ විදිහට click කරන්න. publish කියන section එක click කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මම publish කරපු නිසා නැත්තම් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන new instructable කියලා විතරයි. new instructable කියන එක ඔයා click කරන්න. new instructable එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මොකද්ද ඔයා publish කරන්න යන්නේ? මම යන්නේ publish කරන්න මොකද මෙතන මම කිව්වා cooking niche එක තමයි මම ඔයාලට අද කියලා දෙන්නේ. cooking niche එකේ මම යනවා මෙන්න මේකේ ඔයා title එක ඉස්සෙල්ලාම type කරගන්න ඕන. ඔයා තෝරගත්ත recipe එක. ඒ කියන්නේ ඔයා කැමති Google එකට මම කිව්වා ගිහිල්ලා recipe එකක් තෝරගන්න. මෙන්න මේ විදිහට කැමති recipe එකක් තෝරගන්න මම කියලා කිව්වා. recipe එක තෝරගෙන ඔයාගේ title එක මෙන්න මෙතනට add කරන්න. මම මෙන්න මේ විදිහට මගේ title එක දාලා මෙන්න මෙතනින් start instructable කියලා මම දෙනවා.
start instructable කියලා දෙද්දී ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මේකට ෆොටෝ එකක්. ඒ කියන්නේ ඔයා මොකද්ද මෙතන රෙසිපි එකක්. මම දෙන්න යන්නේ රෙසිපි එකක්. මම රෙසිපි එකක් නිසා මෙන්න මෙතනට මම මගේ ෆොටෝ එකක් මම PC එකකින් මම මේකට අප්ලෝඩ් කරනවා. ඔයාලා වෙනවා ඉතින් මෙන්න මේ විදිහට අප්ලෝඩ් කම්ප්ලීට්ලා මම මෙතනින් done කියලා දෙනවා. මෙන්න මේ විදිහට මගේ රෙසිපි එකේ ඉමේජ් එක මම මෙතනට ඇඩ් කරගත්තා පළවෙනියට. ඇඩ් කරගෙන බෙරෙද්දී ඔයාලට දෙවෙනියට දිනා මෙන්න මෙතන. එහෙම නැත්නම් ඉන්ස්ට්‍රක්ෂන් එක අපි දෙන්න ඕන. ඉන්ස්ට්‍රක්ෂන් එකට උඩ මෙන්න මෙතනින් ක්ලික් කරන්න. මෙතනින් ක්ලික් කරාට පස්සේ ඕනනම් මෙන්න මේ විදිහට මගේ ඉන්ස්ට්‍රක්ෂන් එක. මම ඉන්ස්ට්‍රක්ෂන් එක කියන්නේ ඔයාලට මෙන්න මේ වගේ ගියන් පස්සේ මේ රෙසිපි එක උඩ ක්ලික් කරාට පස්සේ කොහොමද මේ රෙසිපි එක හදන්නේ කියලා ඔයාලට ඉන්ස්ට්‍රක්ෂන් ටික ගන්න පුළුවන්. රෙසිපි එක හදන්නේ කොහොමද කියන ඉන්ස්ට්‍රක්ෂන් ටික ගන්න අරන් ඔයා මෙන්න මෙතන කොපි කරලා මෙතනට පේස්ට් කරන්න. මම මෙන්න මේ විදිහට මගේ එහෙම නැත්නම් ඉන්ස්ට්‍රක්ෂන් එක. ඒ කියන්නේ ඔයාලට කියන්න පස්සේ ඉන්ස්ට්‍රක්ෂන් එක හොයාගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉන්ස්ට්‍රක්ෂන් එක මම මේකට ඇඩ් කරනවා. ඉන්ස්ට්‍රක්ෂන් එක ඇඩ් කරලා මම මෙතනින් මෙන්න මෙතන තියෙනවා සේව් කියලා. පබ්ලිෂ් කරන්න ඕනේ නැහැ. මෙන්න මෙතනින් සේව් කියන බටන් එක ඔයා ක්ලික් කරන්න. සේව් කියන බටන් එක ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන සේව් වෙනවා. දැන් මගේ ඉන්ස්ට්‍රක්ෂන් එක සේව් වෙලා තියෙනවා. ඉන්ස්ට්‍රක්ෂන් එක සේව් වුණා වගේම ඔයා යන්න ඕන මෙතඩ් දෙකක් තියෙනවා. පළවෙනි මෙතඩ් එක. එහෙම නැත්නම් මම ඔයාලට අනිවාර්යෙන් වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න සීක්‍රට් මෙතඩ් එක මම අනිවාර්යෙන් වීඩියෝ එක අවසානට කියලා දෙනවා. ඒ දෙත් එක ඔයා මෙන්න මේ විදිහට ඉන්ස්ට්‍රක්ෂන් එක හැදුවා නම් පළවෙනි මෙතඩ් එක විදිහට ඔයා එන්න ඩිජිස්ටර් එකට. මේ පළවෙනි මෙතඩ් එක, දෙවෙනි මෙතඩ් එක තමයි ස්පෙෂල් මෙතඩ් එක. ඒ දෙත් එකම පළවෙනි මෙතඩ් එක විදිහට මම ඩිජිස්ටර් එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඩිජිස්ටර් එක දෙනවා. එහෙම නැත්නම් කුකින් මාස්ටර් ක්ලාස් එක. කුකින් මාස්ටර් ක්ලාස් එක අපි ප්‍රොමෝට් කරොත් අපිට $26ක් ගෙවනවා. ඒ දෙත් එකක් 160ක කමිෂන් එකක් ගෙවනවා. ඔයා මෙන්න මේක කොපි කරගන්න ඕන. මේක කොපි කරගන්න මේ පළවෙනි මෙතඩ් එක මෙන්න මේ විදිහට වාගේ ප්‍රේසස් එක ටයිප් කරන්න. ඒ කියන්නේ මෙතන මාස්ටර් ක්ලාස් එකක් තියෙනවා. ඔයාලට කැමති නම් මෙන්න මෙතනින් අපිත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. ඔයාලට තියෙන මෙන්න මේක බෝල්ඩ් කරනවා නම් බෝල්ඩ් කරන්න. ඔයාලට ඕන දෙයක් මෙන්න මෙතන කරන්න පුළුවන්. මෙන්න මෙතන බෝල්ඩ් කළා ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඩිජිස්ටර් එකේ මෙන්න මේ මාස්ටර් ක්ලාස් එකේ මෙන්න මෙතන ලින්ක් එක ගන්න. ලින්ක් එක අරන් ඔයාලට ගිහිල්ලා මෙන්න මේ විදිහට බෙට්ලි එක හරහා ෂෝට් කරන්න. බෙට්ලි එක හරහා ෂෝට් කළා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ලින්ක් එක ඇඩ් කරන්න. ඔයාලට වෙනවා මෙන්න මෙතනින් ලින්ක් එක ඇඩ් කරලා දෙනවා. ලින්ක් එක ඇඩ් කළා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් සේව් කරන්න. මේ විදිහට ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මෙතන ඔයාලට වෙනවා මෙන්න මේ විදිහට ලින්ක් එක දාලා දෙනවා. ලින්ක් එක දාලා ඔයා කරන්න ඕන මෙන්න මෙතනින් මෙන්න මෙතන පබ්ලිෂ් කියන බටන් එක ක්ලික් කරන්න. පබ්ලිෂ් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මේක මෙන්න මේ විදිහට පබ්ලිෂ් වෙනවා. පබ්ලිෂ් වුණාට පස්සේ පබ්ලිෂ් එද්දී ඔයාගේ මෙන්න මේ විදිහට තියෙනවා වගේ ඉමේජ් එක මෙන්න මේ විදිහට ඉමේජ් එක තියෙද්දී ඔයාගේ පළවෙනියටම අහනවා. එහෙම නැත්නම් මෙන්න මෙතන ඔයාගේ ටයිටල් එක තියෙනවා මෙන්න මෙතන අපි ටයිටල් එක දාපු එක ඒ වගේ මෙන්න මෙතන කැටගරි එක මොන කැටගරිද මෙන්න මෙතන කුකින් කියන කැටගරිය තියෙනවා මොන channel එකද ඒ කියන්නේ අපි මොන channel එකේද මෙන්න මේ විදිහේ කියන්නේ බ්‍රේක්ෆාස්ට් එකක්ද කේක් එකක්ද මොකද්ද එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තියෙනවා මම මෙතන බ්‍රේක්ෆාස්ට් එකක් නිසා මෙන්න මෙතන බ්‍රේක්ෆාස්ට් එකක් දානවා ඔයාලා මෙන්න මෙතන කීවර්ඩ් ටික මෙන්න මෙතන ඔයාලට ඕන කීවර්ඩ් ටික දාන්න කීවර්ඩ් ටික දාලා මෙන්න මෙතන එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ලයිසන් එක ඒ විදිහටම තියන්න මෙන්න මේ විදිහට ලයිසන් එක ඒ විදිහට තියලා ඔයාලට පේනවා සම්පූර්ණයෙන් මේ ටික හරි කියලා මෙන්න මෙතනින් පබ්ලිෂ් now කියන දන දෙන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මේ විදිහට අපි පබ්ලිෂ් කරපුවා අපේ රෙසිපි එක මෙන්න මේ විදිහට පබ්ලිෂ් වෙලා තියෙනවා. රෙසිපි එක කොහොමද තියෙන්නේ කියලා බලන්න ඔයාම ගිහිල්ලා බලන්න ලින්ක් එකෙන් ගියාට පස්සේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ රෙසිපි එක මෙන්න මේ විදිහට දිනවා ඔයාලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට මගේ රෙසිපි එක තියෙනවා. රෙසිපි එක තියෙනවා වගේම මෙන්න මෙතන යට තියෙනවා මගේ මේ මොන ලින්ක් එක තියෙන්නේ. මෙන්න මේ මගේ ලින්ක් එක තියෙන්නේ මෙන්න මෙතන ඩිජිස්ටෝ එකේ ලින්ක් එක. ඔයා ගිහිල්ලා පබ්ලිෂ් කරා නම් එහෙම නැත්නම් මෙන්න මේ විදිහට පබ්ලිෂ් කරාට පස්සේ ඔයාගේ රෙසිපිස් හැමදාම ඔයාට රෙසිපිස් පබ්ලිෂ් කරන්න පුළුවන් රෙසිපිස් නම් ඔයාගේ කැටගරිය රෙසිපිස් නම් හැමදාම රෙසිපි එක පබ්ලිෂ් කරලා ඔයාට තියෙන්නේ මෙන්න මෙතන ලින්ක් එක දාලා ඇඩ් කළා වගේ රෙසිපි එක පබ්ලිෂ් කරන්න. මෙතන මොකද ඔයාලට පේනවා ඉතින් මිලියන 13.99ක් විසිටර්ස් ලම 100ට ඒ කියන්නේ මේ සැලකිය යුතු මට්ටමක යුරෝපියන් ට්‍රැෆික් එකක් තියෙන. ඒ දෙත් එකම පළවෙනියට මේකට ඇවිල්ලා එහෙම නැත්නම් Google එකෙන් copy කරලා paste කරන්න විතරයි තියෙන්නේ. ඔය පළවෙනි method එක තමයි ඔයා කරපේ. එහෙම නැත්නම් ඔයාට දැන් මෙන්න මෙතන link එක. ඒ කියන්නේ මේක තමයි අපේ ඔයාගේ URL. එහෙම නැත්නම් address bar එකේ තියෙන මෙන්න මේක තමයි අපේ recipe එක. අපේ recipe එක මේක නම් ඔයාට පේනවාද මෙන්න මෙතන recipe එක ඕක නම් ඔයා ඉස්සෙල්ලා ඊළඟට යන්න ඕන කොහාටද? නැත්නම් ඔයාගේ recipe එකේ URL එක එහෙම නැත්නම් ඔයාගේ profile එකේ මෙන්න මේ විදිහට publish වුණාට පස්සේ තියෙන URL එක ඔයා copy කරගන්න. copy කරගෙන Instagram එකට එන්න. Instagram එකට ආවට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට breakfast එහෙම නැත්නම් recipes ඕන තරම් recipe niche එකට ලොකෝම ඉල්ලුමක් තියෙනවා Instagram එකේ. ඔයා Instagram account එකක් හදන්න recipes වලට. recipes වලට විතරයි. recipe තමයි ඔයාගේ එකම aim එක ඒ වගේම එකම product එක recipes වල මෙන්න මේ product එක විතරයි. ඔයා මේක තමයි promote කරන්නේ. මේක instructable එකේ දාලා මෙන්න මේ විදිහට instructable එකට එනවා ප්‍රොමෝ ඒ කියන්නේ
ලොකු ට්‍රැෆික් එකක් ඒක ඒ වගේම ඔයා Instagram එකට එන්න Instagram එකට ඇවිල්ලා ඔයා හැමදාම recipes related post ඔයාට post කරන්න පුළුවන්. post කරනවා වගේම ඔයා recipes වල ඔයා දැකලා ඇති මෙන්න මේ වගේ recipe එකක් උඩ එහෙම නැත්නම් මෙන්න මේ post එකක් උඩ click කරාට පස්සේ මේ විදිහට එහෙම නැත්නම් click කරාට පස්සේ ඔයා දැකලා ඇති මෙන්න මේ විදිහට මේකේ විස්තරයක් තියෙනවා. මේකේ විස්තරයක් තියෙදි මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට මෙන්න මෙතන hashtag තියෙනවා. hashtag ටික generate කරන්න source එකක් විදිහට එහෙම නැත්නම් ඔයාගේ hashtag ටික generate කරගන්න ඔයා මෙන්න මේ tool එක use කරන්න. මෙන්න මේ inflact.com එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඕන hashtag එකක්. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ recipes එහෙම නැත්නම් මෙන්න මේ විදිහට recipes කියලා type කරලා ඔයාලට පුළුවන් මෙන්න මේකේ hashtag ටික generate කරගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ කොයි average එක කොහොමද නැත්නම් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති recipes කියන එක 9.8 million average එකක් තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේක search කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ recipes ටික එහෙම නැත්නම් hashtag ටික copy කරගන්න. ඒ කියන්නේ ඔයාලට ඕන නම් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති නැත්නම් මෙතනින් මෙන්න මේ විදිහට දාලා මෙන්න මෙතනින් copy කරගන්න පුළුවන්. totally free. copy කරගෙන ඇවිල්ලා ඔයාලට පුළුවන් Instagram එකේ ඔයාගේ වැඩ ටික කරගන්න. ඒ වගේම මතක් කරන්න ඕන එහෙම නැත්නම් දෙවෙනි method එක කියන්නේ ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඔය වගේ ට්‍රික්ස් ඕන තරම් තියෙනවා. හරියට අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ. හරියට අයිඩෙන්ටිෆයි කරගත්තොත් ඔයාට යන්න පාර ලොකු පාරක් තියෙනවා. කැමති නම් එහෙම නැත්නම් ඔයාගේ මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක ඕන කෙනෙක් එන්න ඕන පළවෙනියටම YouTube එකට. ඒ වගේම මගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක drop shipping එහෙම නැත්නම් selling ගත්තාම drop shipping කියන එක ඔප්ෂන් එක. තව selling කියන concept එක ලොකු concept එකක්. ඒ වගේම drop shipping business එක හරියට learn කරන්න ඕනේ නම් මෙන්න මේ master course වල එහෙම නැත්නම් මගේ තුන්වෙනි recommendation එක social media. ඔන්න ඔය social media marketing තමයි මම අද කියන්නේ. එහෙම නැත්නම් ඔයාගේ Instagram account එක හරහා එහෙම නැත්නම් කොහොමද ඔන්න ඔය ලොකු process එක හරියට කරන්න කියනද. එහෙම නැත්නම් ඔයා කැමතිද ඔන්න ඔයාගේ Instagram එක හරහා earn කරන real method ටික. ඒ කියන්නේ ඇත්තටම Instagram account එක grow කරන්න ඕන. Instagram account එක grow වුණාට පස්සේ තමයි ඔයාගේ sales එන්න පටන් ගන්න. ඒ වගේම තමයි හරියට කරන්න ඕන. එතකොට තමයි ඔයාගේ online income එක generate වෙන්න පටන් ගන්න. කැමති නම් මෙන්න මේ social media marketing course එකේ තියෙනවා ඔන්න ඔය Instagram සෙල්ලම් ටික එහෙම නැත්නම් social media එකේ දාන්න පුළුවන් උපරිම සෙල්ලම් ටික මෙන්න මේ Instagram එක එහෙම නැත්නම් social media marketing course එකේ තියෙනවා social media හරහා කොහොමද earn කරන්න කියන ඔන්න ඔය සෙල්ලම් ටික දාන විදිහ. ඒ දෙත් එකක් කැමති කෙනෙක් ඉන්නවනේ. ඒ වගේම මගේ හතරවෙනි recommendation එක තමයි freelance වැඩ කරන්න අනිවාර්යෙන් ඔයාලට තියෙන ඕන skill එකක් හදා ගන්න ඕන අනිවාර්යෙන්. ඔයාලට මෙන්න මේ ඔයාගේ graphic designing skill එක කොහොමද freelance කෙනෙක් විදිහට use කරන්න කියලා මෙන්න මේ master course එකේ දීලා තිනවා. freelancer course එක ළඟදීම launch වෙයි. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master course හතරෙම link එක මේ වීඩියෝ එකේ description එකේ දෙනවා. ගිහිල්ලා බලන්න. ඒ වගේම හොඳට මතක තියාගන්න අතන මේක Udemy එකකින් යන promotion එකක්. Udemy එකේ මෙන්න මේ විදිහට තව පැය 19 මේක promotion price එකක් යනවා. ඒ කියන්නේ ඔයාලට ගිහිල්ලා මෙන්න මේ පැය 19 ඇතුළත නැත්නම් මෙන්න මේකේ price එක increase වෙනවා. පැය 19 එකකින් කැමති නම් මෙන්න මේ master course හතරම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න. SL online bro හොඳයි විශ්වාසයි. මොකද lifetime support එක මගේ WhatsApp number එකත් එක්කම මෙන්න මේ master course හතරම දෙන්නේ. කැමති කෙනෙකුට ගිහිල්ලා join වෙන්න පුළුවන්. ගිහිල්ලා link ටික description එකේ තියෙනවා බලන්න. ඒ link වලින් ගිහිල්ලා ඔයාලට join වෙන්න පුළුවන්. ඒ වගේම මම කිව්වේ පළවෙනි method එක තමයි මෙන්න මේ Digistore එකේ එහෙම නැත්නම් Digistore එකෙන් අරන් මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ master class එක promote කරන ඒ විදිය. එහෙම නැත්නම් දෙවෙනි method එක මොකද්ද? ඔයා හදන්න ඔයාගේ recipe book එක. අතර මම කරන නිසා කියන්නේ recipes වලට මම කිව්වා weight loss වගේම මම කියනවා හැම කැටගරියම හරියට කරන්න ඕන වැඩේ. ඒ වගේම මෙන්න මේ මම හදලා තියෙන dinner recipe එක. මේක dinner recipe එක කොහෙද හදලා තියෙන්නේ? මම හදලා තියෙන්නේ payhip එකේ. ඔයා දන්න මම එදත් කිව්වා payhip.com. payhip එකට ගියාට පස්සේ payhip එක අපිට totally free මෙන්න මේ විදිහට ඕන recipe එකක්. එහෙම නැත්නම් ඕන e-book එකක් promote කරන්න පුළුවන්. ඔයා හදන්න ඔයාගේ recipe book එක. ඇත්තටම මම earn කරන නිසා කියන්නේ මෙන්න මේ recipe book එකේ එහෙම නැත්නම් මම sale කරන්නේ $19.99 එකට. recipe මම ඇත්තටම මෙන්න මේ recipe ඔයාලට මම කිව්වේ මොකද්ද? පළවෙනියටම කිව්වේ මෙන්න මේ instructable එකට ගිහිල්ලා ඔයාගේ recipe book එක ඔයාලට එහෙම නැත්නම් recipes කියන කැටගරියෙන් ඔයාලට post instruct කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට instruct කරන ගමන් ඔයාලට පළවෙනියටම කිව්වේ ඕනනම් ඔයාලට ගිහිල්ලා මෙන්න මේ Digistore එකේ තියෙන product එකක් ඔයාලට instructable එකේ මෙන්න මේ link එක විදිහට දාන්න පුළුවන්. එහෙම නැත්නම් Digistore එක use කරන්න නැත්නම් Digistore එක use කරනවා නම් Digistore එක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේම product එකක් ඔයා payhip.com එක හරහා promote කරන්න. එහෙම නැත්නම් හදන්න. ඔයාගේ e-book එකක් හදන්න. e-book එකක් එහෙම නැත්නම් මම මේ payhip එකේ දාලා තියෙන payhip එකේ e-book එකක් හදලා මෙන්න මේ විදිහට මේ payhip එකේ මේ e-book එක ඔයා මෙන්න මෙතන link එක විදිහට දාන්න. කැමති නම් මෙන්න මේ e-book එක ගන්න. අනිවාර්යෙන් ගන්නවා. මොකද $19 කියන්නේ අපිට ලොකු ගාණක් වුණාට ඒක පොඩි ගාණක් මෙන්න මේ USA වගේ country එකකට වෙච්චාම. මොකද අපේ ගත්තාම $3000ක් විතර income එකක් තියෙන්නේ
yearly income එක ඩොලර් 3000ක් විතර ලංකාවේ. හැබැයි USA කෙනෙකුගේ yearly income එක එහෙම නැත්නම් අවුරුද්දේ income එක ඩොලර් 63000ක් විතර වෙනවා. බය නැතුව ප්‍රොමෝට් කරන්න. ඒ දෙත් එක්කන් එහෙම නැත්නම් මේ විදිහට ඔයා ඉන්ස්ට්‍රක්ටබල් එකේ ප්‍රොමෝට් කරනවා වගේම මෙන්න මේ රෙසිපීස් කියන එක ඔයාට පුළුවන් ඔයාගේ Instagram account එක හරහා එහෙම නැත්නම් Instagram එක හරහා ප්‍රොමෝට් කරන්න. Instagram එකේ ප්‍රොමෝට් කරලා ඉතින් hashtag generate කරගන්න. hashtag වලින් තමයි suggest වෙන්නේ. ඒ වගේම තව ටික්ස් ටිකක් තියෙනවා. කැමති කට්ටියන්ට ඒ ට්‍රික්ස් ටික මෙන්න මේ මාස්ටර් කෝස් වල තියෙනවා. මේ මාස්ටර් කෝස් වල තියෙන ට්‍රික්ස් එකක්වත් මම ඇත්තටම YouTube එකේ කියන්නේ නැහැ. මොකද එතකොට මේ මාස්ටර් කෝස් එකෙන් ඉන්න කට්ටියන්ට ලොකු අසාධාරණයක් වෙනවා. එදෙත් එකන් කැමති කට්ටියන්ට මෙන්න මේ මාස්ටර් කෝස් හතරක් තියෙනවා. අවසාන වශයෙන් උත් මතක් කරනවා කැමති නම් ගිහිල්ලා ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙන ඕන කෙනෙකුගේ වැඩ කරන්න බලන්න ජොයින් වෙන්න. වැඩ කරන්න නැත්නම් ජොයින් වෙන්න එපා. වැඩ කරනවා නම් මම ඔයාගේ ඉන්කම් එක අනිවාර්යෙන් හදනවා. ඒ ගැරන්ටි එකත් එක්කන් දෙන්නේ. එදෙත් එකන් අද කිව්ව මෙතඩ් එක රියල් විදියට ප්‍රැක්ටිස් කරන්න. රියල් මෙතඩ් තියෙනවා. ඒ වගේම හරියට Pinterest මේකට යූස් කරන්න. Pinterest කියන්නේ රෙසිපීස් වලට ලොකු තැනක් තියෙන. එහෙම නැත්නම් රෙසිපීස් කියන දේ හරියට කරන්න පුළුවන් ප්‍රොමෝට් කරන්න පුළුවන් තැන. එදෙත් එකන් ඔයා අද කීව දෙයින් මොන හරි ගත්තද? මොන හරි ගත්තා නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක share වෙන්න. ඒ වගේ මොන හරි තේරුම් නැති දෙයක් තියෙනවා. පළක් විතර තේරෙන්නේ නැති වෙයි online වැඩේට අවුල් දෙන්න ආව කෙනෙක්. ඉස්සරහට ඉතින් අනිවාර්යෙන් තේරෙයි අපිත් එක්කන් ඉන්න. හරියට concept එක කියලා දෙනවා. concept එක practice කරන එක ඔයාගත්තේ තියෙන්නේ. තේරුම් නැති දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න. උපරිමයෙන් try කරනවා. හැම comment එකකටම reply එකක් දෙන්න. එදෙත් එකන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක් පරිස්සමට ඉන්න.